Hubby&Wifey channel එකෙන් අද හොන්න අරගෙන ආවා magical drink එකක්. බලමු අපි අමුද්‍රව්‍ය තුනෙන් මේක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් අපිට මේකට මුලින්ම ඕන වෙනවා කහ. අපිට ගෙදර පාවිච්චි කරන කහ කුඩු ගන්න පුළුවන්. ඒ වගේම තමයි මී පැණි සහ වතුර වීදුරුවක්. මේ වතුර වීදුරුව උණු වතුර වෙන්න ඕනේ. ඔයාලා මුලින්ම තේ හැඳි එකක් කහ මේ වීදුරුවට දාගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් තේ හැඳි එක මාරක මී පැණි මේ වීදුරුවට දාගන්න. ඔයාලා මේක බොන්න ඕනේ උදේම හිස් බඩ. මේක ඔයාලා පුරුද්දක් කරගන්න. ඇත්තටම මේ පානය බොන්න පුළුවන් නම් ඔයාලගේ ගොඩාක් රෝගාබාධ මේකෙන් නැති කරගන්න පුළුවන්. මේක ඔයාලා බොන්න පටන් ගත්තම ඔයාලට තේරෙවි එයාලගේ මුහුණේ වගේම ඇඟේදී ලොකු වෙනසක්. ඔයාලට නිතර රෝගාබාධ හැදෙනවා නම් ඒවා ඔක්කොම නැති වෙන්න පටන් ගන්නවා. අනිත් එක තමයි gastritis වලට සාමාන්‍යයෙන් බඩේ ඇති වෙන පිළිකා තත්ත්ව වලට මේ පානය ගොඩාක්ම හොඳයි. මේ දවස්වල හැමෝම හොයන දෙයක් තමයි ප්‍රතිශක්තිය වර්ධනය කරගන්නේ කොහොමද කියලා. ඉතින් ප්‍රතිශක්තිය ගොඩාක් මොහොනින් වර්ධනය කරගන්න මේ ඩ්‍රින්ක් එක ඔයාලට හැමදාම උදේ හිස් බඩ බොන්න පුළුවන් නම් ඇත්තටම පුළුවන්. මේ පානය මගින් ඔයාලට වෛරස් වලින් ඇති වෙන්න පුළුවන් සියලුම රෝග වගේම තමයි හදවතේ ඇති වෙන රෝගාබාධ වලටත් ඔයාලා මේක නිතරම පානය කරන්න පුරුදු වුණොත් ඇති වෙන්නට කලින්ම ඔයාලට වළක්වා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා. මේ දවස්වල කොරෝනා වෛරසය සීඝ්‍රයෙන් පැතිර යන නිසා ඔයාලා උදේට තේ බොනවා වෙනුවට මේ වගේ කහ පානයක් බොන්න පුරුදු වුණොත් ඇත්තටම ගොඩාක් හොඳයි. ඒ වගේම පැහැපත් වෙන්න බලන් ඉන්න ඔයාලටත් මේ ඩ්‍රින්ක් එක ගොඩාක්ම වටිනවා. channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඔයාලගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. ගිහින් එන්න තවත් වීඩියෝ එකකින්.